ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන අපිට පුළුවන් normally අපේ ගාව තියෙන ක්‍රිප්ටෝ කරන්සි software wallet එකකට නැත්නම් හරි නැත්නම් hardware wallet එකකට හරි අපිට දාලා safety තියාගන්න long term hold කරන වෙලාව කට්ටිය. මොකද long term hold කරනවා නම් ගොඩාක් safety ම විදිය තමයි wallet එකේ තියෙන ක්‍රිප්ටෝ කරන්සිස් ටික hardware wallet එකට දාලා ඒක තියෙනවා. මොකද ඕගොල්ලෝ දන්නවා සමහරක් වෙලාවට exchange වල ප්‍රශ්න එනවා. ඒකට ඒවා වැටෙනවා අපිට ඒවා risk එක ගන්න බෑ. ඒකට ඔයගොල්ලෝ FTX එකේ වෙච්ච සිද්ධියම ඒක නිසා මම තීරණය කළා මගේ ගාව තියෙන ක්‍රිප්ටෝ long term hold කරන ක්‍රිප්ටෝ wallet එකට දාන්න. මේක මට ඉස්සරහදී තව පාස් මිනිත්ට ගත්තේ. TREZOR එකේ තියෙන ටිකක් ගණන් අඩුම wallet එක අපි ඕඩර් කරා. බලන්න ඔප්ෂන් එක විදිහට මේක ඇත්තටම ගොඩක් දවස් 3න් අපිට ඕඩර් එක ප්ලේස් කරලා ලංකාවට ආවා. ඒ වගේම කියන්න ඕනේ මේකට අපිට කස්ටම් එකක් අදුනා. ඕඩර් එකයි කුරියර් charge එකට අමතරව කස්ටම් එකට රුපියල් 16200ක කස්ටම් ෆී එකක් කරනවා. මේ දෙකටම ඔය විදිහට අපේ ගාවට ආවා. මෙන්න මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන wallet එක. wallet එකේ normally ඒගොල්ලෝ කියලා තිනවා specially mention කරලා මේ box එකේ seal එක මේ මෙන්න මෙතන seal දෙක කඩලා තියෙනවා. ඉතින් මේ ඒගොල්ලන්ට support center එක contact කරන්න කියලා. මොකද ඒක ගොඩක් important. මේක ගොඩක් ඔයගොල්ලෝගේ ගොඩක් privacy wallet එකක්. මොකද ඔයගොල්ලෝ තියෙන සල්ලි crypto වලින් තියෙන සල්ලි crypto currencies මේකට දාලා තමයි තියාගන්න. හදන්නේ. ඒ නිසා මේක තනි personal use වෙන්න ඕනේ. මේක break කරලා තියනවා නම් කිසිම තරකදී අනිවාර්යෙන් ඔයගොල්ලෝ wallet එක order කරලා තියෙ ඒක අනිවාර්යෙන් inform කරන්න ඕනේ. අනිත් එක තමයි කිසිම third party website එකකින් person කෙනෙකුගෙන් crypto wallets ගන්න යන්න එපා. ඒගොල්ලන්ගේ original wallet එකට යන්න. original website එකට යන්න. ඒගොල්ලන්ගේ original website එකට ගිහිල්ලා මේ place කරන දවස් 3න් මට නම් ලංකාවට ආවා. මේක එන්නේ Czech Republic එක. මේක ගොඩක් හොඳ review තියුණා. යුරෝප් වලින් දැන් ඉන්නේ. අතරම හොඳ reviews තියුණා. ඒක නිසා ඒක ගත්තේ TREZOR කියන brand එක. අපි බලමු මේක unbox කරලා. තව විශේෂම දෙයක් කියන්න දෙනවා මතක ඇතුව. ඔයගොල්ලෝ order කරනවා නම් ඔයගොල්ලෝගේ official website එකට ගිහිල්ලා විතරක් wallet එක order කරන්න. කිසිම third party තැන්වල යොමු කරන්න එපා. ඒ වගේ wallet එක ළඟට අතට හම්බුනාට පස්සේ අනිවාර්යෙන් make sure කරගන්න ඕනේ මේක seal මොකක්ද කැඩලා නැහැ කියලා. right මෙන්න මේ වගේ වඩා simple box එකක් තමයි ඉන්නේ. අපි බලමු මේක මොකද්ද තියෙන්නේ. කොහොමද මේක ඉඩ කරන්නේ කියලා. right මම මේක එකක් මගේ එක මම unbox කරන්න හදන්නේ. අපි මේක චුට්ටක් ඉස්සරහට අපි බලමු මොකද තියෙන්නේ කියලා. right sticker එක ගලවනවා. normal polythene stick එකක් තියෙන්නේ. අර මං කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ හොඳ seal එකක් තියෙනවා. right ඒ seal එක අනිවාර්යයෙන්ම මේ බලන්න ඕනේ ඔයගොල්ලෝ ඒක තියෙනවද කියලා. දෙපැත්තම තියෙන box එකේ දෙපැත්තටම තියෙනවා. එක් කරලා තියෙන්න බෑ. කරලා දෙනොත් අනිවාර්යෙන් අපි ඒගොල්ලන්ට inform කරන්න ඕනේ. right ඔන්න දැන් මම දැන් තමයි ඒකත් break කරන්නේ. ඒක ටිකක් හදට දාලා තිනවා මේ ස්ටිකර් එකක් මේ ගොඩක්ම සිකියුර් කරලා මේ හොඳට ගම් කරලා තියෙන දෙපැත්තම ගොඩක් සීල් ටයිප් එක ලේසියෙන් ගලවන්න බෑ බොක්ස් එක. ඒක ලොක්ෂර ආරක්ෂාව මේකේ බලාපොරොත්තු වෙලා තිනවා. ඒක අපි බලමු ටික ඕපන් කරලා.
right අන්න ඔය ටික තමයි තියෙන්නේ ඔය වෙන කරන්න ක්‍රමයක් නැහැ මම හිතුවා මේක ඉරන්න නැතුව පරිස්සම් කරලා ගලවන්න බෑ මේ box එක කඩලාම තමයි ගන්න තියෙන්නේ එච්චර මොකද ඒක ඕපන් කරාට පස්සේ one use පෙන්වන්න ඕන නිසා right okay මම box එක පැත්තකින් තියනවා අන්න ඔච්චර unit එක paperwork එකත් වගේ තියෙනවා sticker වගේක් තියෙනවා so stickers අඩුවන එක තියෙනවා ඊට පස්සේ අපිට දීලා තියෙනවා recover paper එක ඔයගොල්ලෝ දන්නවා wallet එකේ අපි දාන්න ඕනේ recover කරගන්න ඕන වචන ටික දාගන්න ඒකදී ඔන්න ඔය ටික දීලා තියෙනවා recover paper එක right ඒ ටික ඇවිල්ලා තියෙනවා paperwork ටික පස්සේ USB cable එකක් දීලා තියෙනවා ගොඩක් පොඩි unit එකක් ගොඩක්ම පොඩි right මේ වගේ එන පොඩි unit එකක් තියෙන්නේ right අපි බලමු නම තමයි තියෙන්නේ right wallet එක hardware wallet එක TREZOR එකේ තියෙන්නේ right on unboxing video එක කරාවා මම කොහොමද hardware wallet එක අපි ඉස්සරහා වීඩියෝස් වලදී බලමු කොහොමද wallet එකට මේ අපේ කාව තියෙන cryptocurrencies transfer කරගන්නේ කියලා right okay thank you